සුබ දවසක් යාළුවනේ. එහෙනම් අද වීඩියෝ එකෙන් අපි ගෙන්න හදන්නේ කොහොමද මුදු කුකුලා එහෙම නැත්නම් පොතුබරියා මාළුවකින් රසම රස කරවල ගෙදරදීම හදාගන්න විදිය. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අද වීඩියෝ එකෙන් කොහොමද අපි මේ කරවල හදාගන්නේ කියලා ගෙදරදී. ඉතින් හරිම පහසුවෙන් ලේසියෙන් ලුණු විතරයි ඔයාලට අවශ්‍ය වෙන්නේ, මාළු සහ ලුණු. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලා කරගන්න ඕන මේ මාළුවගේ ඝන පොත්තක් තියෙනවා. ඉතින් මේ ඝන පොත්ත ඉවත් කරගෙන මාළුවා හොඳට පිරිසිදු කර ගැනීම කරගන්න ඕන. මේ මාළු තෝරා ගැනීමේදී අපි සැලකිලිමත් වෙන්න ඕන. අපි නිතරම අලුත් මාළු තෝරා ගන්න ඕන. මොකද කරවල වගේ දෙයක් අපි හදද්දී ලුණු තවරලා අපි දවසක් එකමාරක් වගේ තියෙන්න ඇරලා ඒක ඒ process එක වෙන අතරතුරදී සමහරවිට මාළු නරක වෙන්න පුළුවන්. අපි පරණ මාළු අරගත්තොත් ඒක නිසා ඔයාලා මාළු ගනිද්දී බඩට බලන්න ඕන මාළු ටිකක් අලුත්ද කියලා. මාළුවගේ ඇස් වලින් බලන්න පුළුවන්. එක්කෝ තැලිච්ච මාළු ගන්නවද කියලා ඔයාලා තීරණය කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලා ගෙදර හදාගන්න නිසා බොහෝ දුරට නිතරම පුරුදු වෙන්න අලුත් මාළු පුළුවන් තරම් ගන්න. ඉතින් මොකද මේ මාළු එච්චර ගණනුත් නැහැ. රුපියල් 300ක් 500ක් වගේ අතර ගානට තියෙනවා නිතරම මෙලඳ පොලේ ගන්න. ඉතින් ඒක නිසා ගන්න වෙලාවට අඩු වෙලාවකදී කිලෝ 5ක් වගේ අරගෙන ඔයාලට පුළුවන් හදලා කරවල හදලා හොඳට හදලා වේලිච්ච කරවල ඔයාලට ෆ්‍රිජ් එකේ දාලා හොඳට ගොඩ කාලයක් තියාගන්න පුළුවන්. ඇත්තටම මේ අපි හිතුවේ නැහැ මේ මුදු කුකුලගෙන් හදන කරවල මේ තරම් රසයි කියලා. ගොඩක් දෙනෙක් වැඩි කන්න පෙළෙන්නේ නැති කරවල జాතියක්. ඉතින් හැබැයි අපි ගෙදරම හදලා බැලුවා මේක ගොඩක් රසයි. ඇත්තටම ගොඩාක්ම රස කරවලයක්. අපි දන්නේ අනිත් කරවල කොහෙන්ද එන්නේ කියලා. සමහර කරවල බෝට්ටු කරවල කියනවා, සමහර කරවල වෙන රටවල් වලින් එනවා, මාලදිවෙන් වගේ රටවල් වලින්. ඉතින් ඒවා එක රසවල්. ඉතින් මේකේ අපි කිසිම දෙයක් ඇඩ් කරලා නැහැ, ලුණු විතරයි දාන්නේ. අපි දන්නවා ගොඩක් පිරිසිදුයි කියලා. ඉතින් පිරිසිදුවට රසටම ඇත්තටම රසයි මේක. ඉතින් කට්ට කරවල අපි සාමාන්‍යයෙන් කනවා. දැන් බෝට්ටු කරවල වල එක රසක්, රටින් ගෙන්නන ඒවායි තව රසක්. ඉතින් ඒක නිසා මේ වගේ ගෙදරම හදාගෙන ඔයාලට ඒ රසය විඳින්න පුළුවන් නම් මම හිතන්නේ ඒක ගොඩක් ප්‍රයෝජනවත් වේවි කියලා. ඉතින් ඒකම තමයි අපි මේ වීඩියෝ එක කරන්න හිතාගත්තේ. ඉතින් අපි වීඩියෝ එක පොඩ්ඩක් ෂෝට් කරෙත් ඒකයි. ඉතින් ඔයාලට ඉක්මනටම මේක තේරුම් ගන්න හදාගන්න පුළුවන් නිසා. උයන අය දන්නවා මුදු කුකුල කියන්නේ එච්චරම ගොඩක් රස මාළුවෙක් නෙමෙයි, උයලා කන්න. ඉතින් ඒක නිසා ගොඩක් කට්ටිය එච්චරම කැමති නැති මාළු జాතියක්. ඉතින් ගොඩක් කට්ටිය ගන්නෙම චිකන් විදියට ගන්නවා මේක හදලා සමහර වෙලාවට. එහෙම නැත්නම් බයිට් එකට ගන්නවා චිකන් වෙනුවට. ඉතින් කොහොම වුණත් ඔයාලා මේක try කරලා බලන්න. ගොඩක්ම රසයි. ඇත්තටම රසයි කරවලේ. ඉතින් අපි සුද්ධ කරගත්තට පස්සේ මාළුවේ මේ වගේ මේකේ ඔළුව වෙනම අයින් කරගෙන තවදුරටත් හොඳට හොදලා පිරිසිදු කර ගැනීමක් කරගන්න ඕන. මොකද මාළුව නරක වෙන්න තියෙන සම්භාවිතාව ගොඩාක් අඩු කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද අපි ගෙදරම හදාගන්න නිසා අපිට ආයි මේක සවුත්වෙන් ආයි කන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා හොඳට පිරිසිදු කරගන්න පුළුවන් නම් වඩාත් හොඳයි. මාළු ටික ඔක්කොම පිරිසිදු කරලා කපා ගත්තට පස්සේ මේ වගේ ඉරි ඇඳ ගැනීමක් කරගත්තා අපි. මොකද මෙහෙම කරේ අපි ලුණු දැම්මට පස්සේ ඒ ලුණු හොඳට ඇතුළට කාවැද්දිලා ලුණු වලින් මාළුවා නරක නොවී තියෙන්න ආරක්ෂා වෙන්න. මෙහෙම කරාම වඩාත් හොඳයි. මොකද නැත්තම් ඔයාලා මේක වේලෙන්න දැම්මම සමහර වෙලාවට මැස්සන් ඇවිල්ලා බිත්තර දැමීමක් කරගන්න පුළුවන්. අර අපි පහුගිය වීඩියෝ වල උඹල කඩ හදද්දි කරා වගේ. ඉතින් ඒක වළක්ව ගන්න මේ වගේ ඉරි ඇඳලා හොඳට ඇතුළට ලුණු කාවදින විදියට මෙහෙම ඉරි ටිකක් ගහ ගන්න පුළුවන්.
ඔයාලට තියෙන ඊට පස්සේ මෙහෙම හට්ටියක් අරගෙන මාළු සියල්ලම දාන්න පුළුවන් වෙන්න ඕනේ මේ හට්ටියේ. ඉතින් ඊට පස්සේ මෙහෙම ලුණු ටිකක් අතුරලා ඊට පස්සේ මේ ලුණුවත් වෙනම මාළු වලට අර විදියට අපි හොඳට ලුණු තැවිලිමක් කරගෙන ලුණු හොඳට කාවදින විදියට ලුණු දාන්න. මේක හොඳටම ලුණු දාන්න ඕන නැත්නම් මාළු නරක් වෙන්න බලන්න පුළුවන්. ඉතින් ඒක නිසා හොඳට ලුණු තවරගෙන මේක වෙනම හට්ටියක මේ විදියට පිළිවෙලට තියාගන්න පුළුවන් වලට. මේම ලුණු තවර ගත්තට පස්සේ අපි මාළු මේ හට්ටිය වහලා හොඳට වසලා තියන්න ඕන සාමාන්‍යයෙන් දවසක් එකමාරක් වගේ හොඳට ලුණු ටික කාවදින්න. ඔයාලට පේනවා ඇති ඊට පස්සේ දැන් දවසක් එකමාරක් ගියාට පස්සේ දවසකට පස්සේ අනිවාර්යයෙන් මේ ලුණු ටික දිය වෙලා ඒක ඉදේම වතුර වෙලා මේ වගේ හැදෙනවා. ඉන්පසු ඔයාලට තියෙන්නේ වතුර ටික අයින් කරගෙන ලුණු වතුර ටික අයින් කරගෙන මේ වගේ අපි කලින් පාර පෙන්වුවා වගේ මේ වගේ අඟුරු ටිකක් පත්තු වෙන අඟුරු උඩ මේ වගේ දැලක තියලා මාළු වල වතුර වගේ ස්වභාවය යනකම් මේ වගේ දුම් වැදීමක් රස්නයක් මාළුවට දැනෙන්න අරින්න. මොකද නැත්තම් ඔයාලා එකපාරට මේක අවුවට දැම්මොත් වෙන්නේ මාළුව අනිවාර්යයෙන්ම අමුතු සුවඳක් සහ එහෙම නැත්නම් අමුතු ගඳක් එන්න ගන්නවා. ඉතින් ඒක නිසා මේක අනිවාර්යෙන් කරන්න ළඟින් තියන්න එපා. එතකොට මාළුව කරගීමක් සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අඟුරු තියෙද්දි දුමාරය වදින්න රස්නය වදින්න මේ විදිහට මාළුවගේ තෙත ගතිය යනකම් දවසක් හෝ අඩුම තරමේ තමයි. මේ තියෙන්නේ අපි ඒ වගේ කරලා අවුවට දාලා වේලගත්ත මේක ලින්න බෝල්ලෝ මාළු වලින් හදපු එකක්. මේ තියෙන්නේ මම ඔයාලට නිකන් එක පෙන්වන්න තමයි ගෙනාවේ. මේකත් ඒ විදිහටම ප්‍රොසෙස් කරලා දවස් එකමාරකට පස්සේ අඟුරු වල දුමෙන් වේලලා තමයි මේක හදලා තියෙන්නේ. ඊට පස්සේ අවුවට දාලා. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත ඒ ටික දවසක් පමණ ඒ විදිහට රත් කරගත්තට පස්සේ මේ වගේ හොඳට වේලිලා තියෙනවා. ඔයාලට පේනවා ඇති අර වතුර ගතිය නෑ දැන් මේ මාළුවගේ. ඉතින් ඊට පස්සේ මේක මේ විදිහටම ඔයාලට පුළුවන් ඕනනම් දිගටම දවසක් හෝ දෙකක් මේ විදිහට කරාට පස්සේ ඇත්තටම කෙලින්ම ආහාරයට ගන්න විදිහටම මේ කරවලේ හැදිලා ඉවරයි. ඉතින් ඒක නිසා ඔයාලට දිගටම වුණත් පුළුවන් මේ විදිහට කරගන්න. එහෙම නැත්නම් දවසක් හෝ එකමාරකට පස්සේ පුළුවන් ඔයාලට ආපහු මේක අවුවට දානවා නම් අවුවට දාලා අවුවේ නැවතත් වේලීමක් කරගන්න. හැබැයි මේ විදිහට ඔයාලට රස්නෙන් මේක දුම වැදීගෙන මේ විදිහට කරවලයක හදාගන්න පුළුවන් නම් මං හිතන්නේ මේක අවුවේ අවශ්‍යතාවයකුත් නෑ අවුවේ තබන්න මේක. ඉතින් ඔයාලට මේ පේන්නේ දවසකට පස්සේ දවස් එකමාරකට පස්සේ දුම් ගස්සවලම විතරක්. ඉතින් මේක දැන් අර ලුණු ගතිය එහෙම ඔයාලට පේන ඇති ලුණු මේකේ තියෙන අර තැම්පත් වෙලා වගේ සුදු පාරට වේලිලා. දැන් මේකේ දැන් තිබුණ අර අමු ගතිය නැහැ මේ මාළුවගේ. ඉතින් ඇත්තටම දැන් මේක කරවලේ වෙලා ඉවරයි. අර අපි මුලින්ම උඹලා කඩ හදද්දී හැදෝ ස්මෝක් ෆිෂ් වගේම වෙලා ඉවරයි. දැන් මේක ඇත්තටම දැන් හොඳටම වේලින නිසා මේක දැන් උනත් ආහාරයට ගන්න පුළුවන්. හැබැයි අපි මේක තව ටිකක් රස්නෙන් තිබුණොත් හොඳටම අපිට මේක ෆ්‍රිජ් එකේට දාලා තියාගන්න තරමටම වේලීමක් කරගන්න. මේ තියෙන්නේ අපි ඊට පස්සේ හොඳටම වේලුණාට පස්සේ අවුවෙත් පැයක් දෙකක් පමණ තබා ගත්තා. ඉතින් ඊට පස්සේ මේක ආහාරයට කෙලින්ම අපිට ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා අපි ඔයාලට දැනුමක් ගෙනාවා කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න. හැම දිනාටම සුබ සවසක්.